Morning. අද පොරොන්දු වෙච්ච විදිහට අපි ගාව තියෙන Ugreen products ටික ඔයගොල්ලන්ට පොඩ්ඩක් ඉන්ට්‍රොඩියුස් කරන්න හැදුවේ. ඉතින් ඊයේ කතා කරා වගේම Baseus Ugreen seal pack original ගන්න නම් එම්බිලිපිටිය Piotech accessories තමයි. ඉතින් අපි බලමු අද මොනවද අපි ගාව තියෙන්නේ කියලා. මීට අමතරව ugreen.lk ඊළඟ Baseus Colombo site වල තියෙන ඕනම ප්‍රොඩක්ට් එකක් සයිට් එකේ මිලට අඩුවෙන් සහනදායී මිලකට අපෙන් ගන්න පුළුවන්. ඉතින් අද බලමු අපි එක එක මොනවද අපි ගාව තියෙන්නේ කියලා. විශේෂයෙන් අපි ටාගට් කරලා තියෙන්නේ දැන් අලුතෙන් එන ෆෝන්ස් වලට ගොඩක් ඒවට චාර්ජින් ඇඩැප්ටර්ස් හම්බෙන්නේ නැහැ. කේබල් එකයි ෆෝන් එකයි විතරයි ලැබෙන්නේ. ඉතින් ඒත් එක්ක ගොඩක් අපහසුතාවයට පත් වෙනවා. ෆෝන් එකේ බැටරිය පරිස්සම් කරගන්නේ කොහොමද, ඔරිජිනල් චාර්ජර් එකක් හොයාගන්නේ කොහොමද කියලා. ඉතින් ඒකට විසඳුමක් විදිහට තමයි අපි මේ සොලියුෂන්ස් ගෙනහැලා තියෙන්නේ. Apple certified, Samsung certified, fast charging, DC chargers ඔක්කොම අපි ගාව තියෙනවා. එතන wireless chargers විශේෂයෙන් මෙන්න මේවා hina වෙන චාර්ජර් එක වගේ. එතකොට අපි එකින් එක බලමු දැනට මොනවද තියෙන්නේ කියලා. මුලින්ම මම ඉතින් පටන් ගන්නම්. මෙතන තියෙනවා 20 watt fast charging adapter එක කේබල් එකත් එක්ක. Thermal guard wide compatibility කියලා තියෙනවා. 1 meter cable එකක් තමයි හම්බෙන්නේ. iPhone, iPad, iPod වලට සපෝට් කියලා දාලා තියෙනවා. එතකොට සුපුරුදු පරිදි මේ පැත්තේ ස්පෙසිෆිකේෂන් ටික තියෙනවා. ඊළඟට මෙතන සීල් එක තියෙනවා. ඔයාලට පේන ඇති. සීල් පැක් තමයි අපි දෙන්නේ. එතකොට මේක 20 watt charger එක. එතකොට අපිට කිසිම ගැටලුවක් නැතුව iPhone එකට, iPad එකට, iPod වලට, ඒ වගේම Samsung වගේ ඕනම ෆෝන් එකට බයක් නැතුව පාවිච්චි කරගන්න පුළුවන්. ඉතින් මෙතන තියෙනවා 30 watt adapter එක. ඒකේ thermal guard ඒ සියලුම දේවල් තියෙනවා. එතකොට මේකත් USB-C port එකක් තියෙන්නේ. එතකොට ඒකෙන් අපිට ෆාස්ට් චාර්ජින් කරගන්න පුළුවන්. සියලුම පැක් එන්නේ සීල් පැක් විදිහට. එතකොට මෙතන තියෙනවා 25 watt charger එක කේබල් එකත් එක්ක බ්ලැක් වලට ආස අයට මේ දෙක පුළුවන්. විශේෂයෙන් ගර්ල්ස්ලා වගේ ආසයි සුදු පාට චාර්ජර් එක. ඊළඟට Apple original charger එක තියෙන සුදුනේ. එතකොට Apple original charger එකක් කියලා හිතලා ෆේක් එකක් ගන්නට වඩා මේකක් අරගෙන අවුරුද්දක වොරන්ටි එකකුත් එක්ක යූස් කරගන්න එක මං හිතන්නේ පොකට් එකටත් හොඳයි, හිතටත් හොඳයි, ෆෝන් එකට බැටරියට ඔක්කොටම හොඳයි. ඉතින් මේකේ එන්නේ 25 watt charger එක බ්ලැක් එක. ඒක කේබල් එකත් එක්ක එන්නේ. එතකොට මේක 2 meter cable එකක් එනවා. ඔයගොල්ලන්ට ටිකක් දුර තියලා චාර්ජ් කරන්න පුළුවන්. විස්තර සේරම තියෙනවා. එතකොට මෙතන තියෙනවා අපි ගාව කාර් චාර්ජර් එකක්. විශේෂයෙන් කාර් චාර්ජර්ස් හැමතැනම තියෙනවා. නමුත් ෆාස්ට් චාර්ජින් සපෝට් ඒවා නැහැ. මේක Ugreen ලගේ අලුතෙන් හඳුන්වලා දීපු එකක්. 2 port දෙකක් තියෙනවා, type A එකයි type C එකයි. ඒක ඔයගොල්ලෝ ගාව තියෙන මොන කේබල් එක වුණත් කිසි ගැටලුවක් නැතුව පාවිච්චි කරගන්න පුළුවන්. PD support කරනවා 18 watt, 24 watt දක්වා ෆාස්ට් චාර්ජින් කරගන්න පුළුවන්. ඊට අමතරව මෙතන අපි ගාව තියෙන කේබල් එක 60 watt දක්වා සපෝට් කරන Ugreen ලගේ 10,000 plug and black tested කියලා තියෙනවා 10,000 plus. ඊට පස්සේ USB C to C එක තමයි කේබල් එක. එතකොට මේවා ඔක්කොම ඔරිජිනල් Ugreen products ඔයගොල්ලන්ට පේනවා ඇති. ඊට පස්සේ අපි ගාව තියෙන N series එකක් බලමු. N series එකේ, N series එකේ type A port එකත් එක්ක එන චාර්ජර් එක. මේක 18 watt charger එකක්. Quick charging 3 fast charging support කරනවා. 8 layer advanced protection එකක් තියෙනවා කියලා තියෙනවා. එතකොට මේක රුපියල් දෙදාස් අටසීයක වගේ මුදලකට අපෙන් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඊට අමතරව මෙතන තියෙනවා, මං ආසම චාර්ජර් එක, my favorite. මේක මං යුනිට් කීපයක්ම දුන්නා. ගත්ත අයත් බොහොම හොඳ කියන චාර්ජර් එකක්, 30 watt, GaN infinite තාක්ෂණයේ තියෙන තර්මල් ගාඩ් තියෙන 1 meter cable එකකුත් එක්ක එන මේ කේබල් එක අර නයිලොන් ග්‍රේඩඩ් හොඳ කේබල් එකක් එන්නේ. ඉතින් මං හිතනවා ඔයගොල්ලන්ට මුළු ජීවිත කාලෙටම ආපහු චාර්ජර් එකක් ගන්න ඕනේ වෙන්නේ නෑ. ඔයා ගන්න හැම ෆෝන් එකටම මේකෙන් පුළුවන් චාර්ජ් කරගන්න සියලුම පහසුකම් තියෙනවා. GaN technology එකත් එක්ක එන්නේ. ගැලියම් නයිට්‍රයිඩ් කියන ටෙක්නොලොජි එක. ඊට පස්සේ මම මේ මැද තියෙන බට්ට අන්තිමට ගන්නම්. මෙතනත් තියෙනවා 30 watt charger එකක්. ඒකත් පෝට් දෙකක් එන්නේ. Type C එකයි Type A එකයි. එතකොට Type A තියෙන කේබල් එකක් නම් තියෙනකොට මේකේ පාවිච්චි කරන්න පුළුවන්, Type C එකත් පාවිච්චි කරන්න පුළුවන්. එතකොට මේක GaN technology එකත් එක්ක 2 port 30 watt. චාජර් එකක්. එතකොට අපි බලමු ඊළඟට මොකක්ද තියෙන්නේ කියලා. මේක 20 watt support කරන මේ දවස්වල මං හිතන්නේ වැඩිපුරම හොයන 2000 milliampere hour power bank එක. හොඳ බරක් තියෙනවා. හොඳට අතට දැනෙනවා හොඳ බරයි කියන්නේ ගැරන්ටීඩ් කියලා මෙතන දාලා තියෙනවා. ප්‍රීමියම් ක්වොලිටි කියලා තියෙනවා. එතකොට සේෆ් චාර්ජින්, ෆ්ලයිට් ඇප්‍රූව්ඩ් එක ඔයගොල්ලන්ට ෆ්ලයි කරද්දි වුණත් ගැටලුවක් නැහැ. ප්ලේන් එකේ පාවිච්චි කරන්න පුළුවන්. ඒ ඔක්කොම සර්ටිෆිකේෂන් තියෙනවා. එතකොට two way fast charging power bank එකක්, one USB in එකක්, one USB C in out, two USB A out තියෙනවා. C එකෙන් out කරන්නත් පුළුවන්, in කරන්නත් පුළුවන්. ඊළඟට ඒ දෙකක් තියෙනවා. ඒ out දෙකක් තියෙනවා. ඉතින් හොඳ බර තියෙන හොඳ ෆෝන් එකක්. අප ඔබ රැවටෙන්න එපා. ඔය මිලි ඇම්පියර් 40000යි 30000යි කියනවා. රුපියල් 3000ට තියෙනවා. ඔක්කොම ෆේක් ඒවා. ඉතින් මේක Ugreen ළඟ ඔයගොල්ලන්ට පේන බ්‍රෑන්ඩින් එක ඔරිජිනල් සීල් එකත් එක්ක එන්නේ. ඒකින්ද බය නැතුව අපෙන් ගන්න පුළුවන්. ඊට පස්සේ මේ මැද ඉන්න බට්ටට යමු. ඒක තමයි මං ගාව තියෙන මයි ෆේවරිට් එකක්. මෙයා මේ වයර්ලස් චාර්ජර් එකක්. Uno technology එකත් එක්ක එන්නේ. මෙයාගේ පුළුවන් මෙතන ඔයාලට පේනවා නම් මෙතන තියලා එයාට කෙලින්ම අපිට iPhone එකක් MagSafe support කරන iPhone එකක් නැත්තම් Samsung වගේ ඔය මැග්නටික් චාර්ජින් සපෝට් කරන එක මෙතන තියලා කෙලින්ම අලවගෙන චාර්ජ් කරන්න පුළුවන්. නැත්තම් මැග්නටික් සපෝට් කරන කේස් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඊට අමතරව මෙතන එහා පැත්තේ මේ යටින් තියන්න පුළුවන් අපිට එයාපොඩ් වගේ දෙයක් වයර්ලස් චාර්ජින් සපෝට් කරන එකක් තියලා චාර්ජ් කරගන්න පුළුවන්. ඊට අමතරව මෙයාගේ පිටිපස්සෙන් තියෙනවා තව කේබල් එකක් එළියට ගන්න පුළුවන්. ඒකෙන් ඔයගොල්ලන්ට ඔයගොල්ලෝ ගාව තියෙන වොච් එකක් Type C support කරන වොච් එකක් වගේ චාර්ජ් කර ගැනීම හැකි වෙනවා. ඒතකොට එක සැරේ ඩිවයිසස් තුනක් චාර්ජ් කරගන්න පුළුවන් මේකෙන්. ඉතින් හොඳ බර භාණ්ඩයක්. මම මේ ගලවලා නම් බැලුවේ නැහැ. මේ මොකද සීල් පැක් අපි දෙන්නේ. ඉතින් මම රිවිව්ස් කීපයක් බැලුවා ඔන්ලයින්. අන්න මෙතන තියෙන ෆොටෝ එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් කොහොමද ඒක වැඩ කරන්නේ කියලා. එතකොට නිකන් මෙයා චාර්ජ් කරද්දී ඊළඟ චාර්ජ් වෙලා ඉවර වුණාම මේ ෆේස් එක වෙනස් වෙනවා. ඒකෙන් අපිට බලා ගන්න පුළුවන් චාර්ජ් වෙනවද නැද්ද, චාර්ජ් වෙලා ඉවරද කියලා. එතන 15 watt කියලා තියෙනවා. Strong magnetic attachment, adjustable viewing angle. ඒ කියන්නේ මේ ඇන්ගල් එක මේ වෙනස් කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට ඕන විදිහට මේකේ ප්ලේට් එක ෆ්ලැට් තියන්න පුළුවන්, නැත්නම් උඩට කරලා චේන්ජ් කරලා ගන්න පුළුවන්. එතකොට මල්ටිපල් ප්‍රොටෙක්ෂන් ඔක්කොම තියෙනවා. බය නැතුව පාවිච්චි කරන්න පුළුවන්. My favorite එකක් 2 in 1 magnetic wireless charging station 15 watt. QI2 කියන ටෙක්නොලොජි සපෝට් කරන Ugreen Uno charger එක. එතකොට මේකත් iPhone 15, 14, 13, 12 series වල ඉඳලා AirPods 2, 3 Pro 2 වගේ වයිඩ් රේන්ජ් එක ප්‍රොඩක්ට් වලට ඔයාලට පාවිච්චි කරගන්න පුළුවන්. මීට අමතරව Android version එකත් එක්ක එන Samsung වගේ මැග්නටික් සපෝට් කරන ඕන එකක් චාර්ජ් කරගන්න පුළුවන්. ඉතින් බලන්න කෝල් එකක් දෙන්න, WhatsApp message එකක් දාන්න. විශේෂ මිල ගණන් යටතේ දෙනවා. මොකද මම මේක පටන් ගත්තේම ඇත්තටම මම ප්‍රොඩක්ට් එකක් ගන්න ගියාම ඔරිජිනල් ප්‍රොඩක්ට් එකක් ගන්න ගියාම ලොකු කොස්ට් එකක්, ලොකු මුදලක් වැය කරන්න ඕන. ඇත්තටම හැමෝටම එහෙම කරන්න බැහැ. නමුත් මම හෝල්සේලර් කෙනෙක් විදිහට හැම දෙනාටම මේ ටෙක්නොලොජි එක කිට්ටු කරන්න, අඩු මිලකට කිට්ටු කරන්න තමයි මගේ ආසාව තිබුණේ. ඉතින් මං ඒක දේ කරනවා. දැන් කීප අපෙන් බඩු ගත්තා ඒක දන්නවා. ඉතින් ඔයගොල්ලොත් කෝල් එකක් දෙන්න. හැඹිලිපිටියාවට නම් ඉන්නේ. ළඟටම ගෙනත් දෙන්න පුළුවන් ටවුන් එකට එනවා නම්. නැත්තම් කුරියර් කරලා එවනවා, ගැටලුවක් නැහැ. ඔයගොල්ලෝ බලන්න සයිට් වල මේ මිලට මේ බඩු කොහෙවත් ගන්න නැහැ. ඉතින් හැම වෙලේම කියන්න අවශ්‍ය නැහැ. එහෙනම් සුබ දවසක්. ආයි වීඩියෝ එකකින් හම්බෙමු. ස්තුතියි..